හලෝ කොහොමද ඔයාලට වීඩියෝත් එකක තුල ඉන්න ඕගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා අපේ WwCf YouTube channel එකට. ඉතින් ඔයාලා thumbnail එකේ දැක්කනම් ඔයාලා දන්නවා ඇති මේ වීඩියෝ එක මොකක් ගැනද කියලා. ඉතින් Pionex exchange එක ගැන තමයි මේ වීඩියෝ එක. ඉතින් ඔයාලට Pionex exchange එකක් තියෙනවා නම් ඔයාලා ඒකේ දැන්ටම register වෙලා ඉන්නවා නම් ඔයාලට $4ක් ලබා ගන්න පුළුවන් නොමිලේම. ඉතින් ඒක කොහොමද ලබා ගන්න කියලා මම කියන්නම්. ඒක නිසා වීඩියෝත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ $4 ඔයාලට ඔයාලගේ wallet එකකටම ලබා ගන්න පුළුවන්. ඉතින් USDT 4ක් ඔයාලට නිකන් හම්බ වෙනවා. ඉතින් හැමෝටම මේක කරගන්න කියලා මතක් කරනවා. ඒ වගේම මේක යාළුවන්ටත් share කරන්න කියලා මතක් කරනවා. ඉතින් ඒ වගේම ඔයාලගේ family එකේ කට්ටිය, ගෙදර කට්ටිය ඉන්නවනේ. එයාලගේ identity වලටත් account හදලා ඔයාලට පුළුවන් තවත් USDT 4 ගානේ ඒක account එකකට ලබා ගන්න. ඉතින් ඒ විදිහට ඔයාලට පුළුවන් මේකේ තවත් USDT 4 ගානේ earn කරන්න. හරි. ඉතින් තව දෙයක් මතක් කරන්න තියෙනවා අපේ YouTube channel එකට මේ වෙනකොට subscribe 1000 සම්පූර්ණ වෙලා තියෙනවා. ඉතින් ඒකට අපිත් එක්ක රැඳිලා හිටපු ඕගොල්ලොන්ට ගොඩක් ස්තුතියි. ඒක මතක් කරන්න ඕන. හරි. එහෙනම් අද වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. ඉතින් ඔයාලා මේ Pionex exchange එක ගැන දන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේ වීඩියෝ මම 3ක් දැන්ට දාලා තිනවා. ඒ වීඩියෝ තුනම බලන්න ඔයාලට පුළුවන්. මේ තියෙන්නේ මේකේ register වෙන්න ඕන වීඩියෝ එක. ඒකේ full වීඩියෝ එක තියෙනවා. ඉතින් ඒකට ගිහිල්ලා ඔයාලට ඒ වීඩියෝ ටික බලන්න පුළුවන්. මම ඔයාලට මේකේ link දාලා තියන්නම් මේක register link එකත් එක්කම. හරි. ඉතින් ඔයාලට මේක register වෙද්දිම අලුත් කෙනෙක් නම් ඔයාලට $1288ක බෝනස් එකකුත් හම්බ වෙනවා මේ Pionex exchange එකේ. මේක Binance එක වගේම exchange එකක්. ඔයාලට මේකේ Binance එක වගේම වැඩ කරන්න පුළුවන්. මේක Coinmarketcap site එකෙත් list කරලා තියෙන Binance එක වගේම exchange එකක්. ඉතින් මෙයාලගේ promotion period එකක් යනවා. ඒක නිසා තමයි මේ වගේ බෝනස් දෙන්නේ. ඒ බෝනස් වලින් අපිට earn කරලා අපේ එන profit එක අපේ Binance එකට හෝ ඔයාලගේ ඕනම wallet එකකට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මම මගේ account එකට යනවා දැන්. ඉතින් මේ විදිහට මම app එකෙන් login වෙලා ඉන්නේ. ඔයාලට පුළුවන් site එකෙන් ඕන login වෙන්න. ඉතින් මම site එකෙන් කරන විදිය මීට කලින් වීඩියෝ එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ කලින් වීඩියෝ එක බලන්න. මම ඒකේ link එකත් comment එකේ දාලා තියන්නම් pin comment එක. හරි. ඉතින් දැන් මම කියලා දෙන්නම් කොහොමද මේ $4 ලබා ගන්න කියලා. ඒකට ඔයාලා පොඩි task එකක් කරන්න තියෙනවා. ඒ task එක කරපුවාම ඔයාලට $4 ලබා ගන්න පුළුවන්. ඉතින් මම දැන් මේ earn කියන එකට යනවා. earn කියන එකට ගිහිල්ලා මේ chart කියන එකට යනවා. ඒකේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ profit එකක් දැන්ට තියෙනවා. මම දාපු order එක $17.4ක් වගේ profit එකක් මට ඇවිල්ලා තියෙනවා. මම මේක මේ විදිහට claim කරගන්නවා. හරි. ඉතින් මම මෙන්න මෙතෙන්ට යනවා. මේ banner එක click කරලා. හරි. ඉතින් මෙන්න මේ task ටික තමයි ඔයාලා කරන්න ඕන. මම මේකේ register වෙන්න ඕන link එක පළවෙනි pin comment එකේ දාලා තියෙනවා. අනිවාර්යෙන් ඒ link එකේ register වෙන්න ඕන. ඒ link එකේ register වෙලා තියෙන්න ඕන. ඉතින් මේ $4 මේ Pionex exchange එකෙන් ලබා දෙන එක නෙමෙයි මගේ පෞද්ගලික සල්ලි වලින් ඔයාලට ලබා දෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලා මේ task කීපයක් තියෙනවා. පොඩි task කීපයක්. ඒක කරාම ඔයාලට මේ $4 ලබා ගන්න පුළුවන්. හරි. ඉතින් අනිවාර්යයෙන්ම මම දාලා තියෙන link එකෙන් register වෙන්න ඕන. ඒ link එකෙන් register වෙලා ඔයාලා level 2 identity verification එක ඔයාලගේ identity verification එක කරගන්න ඕන. ඉතින් ඔයාලගේ family එකේ තව කට්ටිය ඉන්නවා නම් ඔයාලට account දෙකක් තුනක් උනත් හදලා මේ වැඩේ කරගන්න පුළුවන්. ඒ හැම එකටම $4 ගානේ ඔයාලට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා මාව සම්බන්ධ කරගෙන. හරි. ඉතින් ඒ විදිහට identity verification එක කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේකට XRP වලින්. හරිද? මතක තියාගන්න XRP වලින් XRP 20ක් 21ක් වගේ මේකට ඩිපොසිට් කරන්න ඕන. හරිද? එතකොට මම ඒක කරන හැටි කියලා දෙන්නම් ඔයාලට.
බය වෙන්න දෙයක් නැහැ. ඔයාලා මේක ඩිපොසිට් කරපු ගාන පහුවෙනිදාට ඔයාලට විඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාලගේ ප්‍රොෆිට් එකත් එක්කම. ඔයාලා ඒ ඩිපොසිට් කරපු ගානට ප්‍රොෆිට් එකකුත් හම්බ වෙනවා. ඒ ප්‍රොෆිට් එකයි ඔයාලා ඩිපොසිට් කරපු ගානයි ඔක්කොම විඩ්‍රෝ කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට අමතරව මම ඔයාලට $4ක USDT ප්‍රමාණයක් ඔයාලට ලබා දෙනවා මේ ටාක්ස් එක කරපුවාම. හරි. ඉතින් මම ඒත් එක්කම තව දෙයක් කියන්න ඕන. ඔයාලගේ රෙෆර් ලින්ක් එක ඔයාලත් රෙෆර් කරනවනේ. ඔයාලගේ රෙෆර් ලින්ක් එක ලබා ගන්න පුළුවන් මේ ඇප් එකේ නම් මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මම ආපු පියරවටම මෙන්න මේ විදියට ඇවිල්ලා මෙන්න මෙතනින් ෂෙයා කියන එක ක්ලික් කරාම මෙන්න මෙතනින් ඔයාලගේ රෙෆර් ලින්ක් එක ලබා ගන්න පුළුවන්. එතකොට තව රෙෆර් ලින්ක් එකක් තියෙනවා මේකේ. ඒක නෙමෙයි යන්න ඕන. මේ ලින්ක් එක හරහා තමයි යන්න ඕන. ඔයාලගේ රෙෆර්ලට ඔයාලගේ ලින්ක් එක ෂෙයා කරද්දී. ඉතින් රෙෆර්ලා මෙන්න මේ විදියට ඩිපොසිට් කරොත් ඔයාලා මං කියන විදියට ඩිපොසිට් කරොත් ඔයාලටත් මෙන්න මේ විදියට 12888ක බෝනස් එකක් ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ කට්ටිය ඉන්නවා නම් ඔයාලට පුළුවන් රෙෆර් කරන්න. හරි. දැන් මං කියලා දෙන්නම් කොහොමද මේකට ඩිපොසිට් කරන්න කියලා. හරි. දැන් ඔයාලා යන්න මේ Pionex කියන එකට. ඒකට ගියාට පස්සේ මෙන්න මෙතන ඩිපොසිට් කියලා එකක් තියෙනවා. හරි. ඒකට ගිහිල්ලා ඔයාලට පුළුවන් මේකට USDT වලින් ඕන නම් ඩිපොසිට් කරලා ට්‍රේඩ් එකක් දාලා XRP buy කරගන්න. මම ඔයාලා XRP වලින්ම ඩිපොසිට් කරනවා නම් මෙන්න මෙතන ඔයාලගේ අදාළ coin එක තෝරගන්න ඕන. මම මේ විදිහට යටට ගිහිල්ලා XRP තෝරනවා. එහෙම තේරුවාට පස්සේ මෙන්න මෙතන ටික් මාක් එක දාලා ඔයාලා කන්ටිනියු දෙන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඇඩ්‍රස් එක බලා ගන්න පුළුවන්. ඇඩ්‍රස් එක සහ ටැග් එක කියලා දෙකක් තියෙනවා. ඒ දෙකම ෆිල් කරන්න ඕන ඔයාලා මේක ඔයාලා ඩිපොසිට් එකක් මේකට කරද්දී. හරි. ඒ විදිහට තමයි මේකට ඩිපොසිට් එකක් කරන්න තියෙන්නේ. ඉතින් එහෙම ඩිපොසිට් එකක් කරාට පස්සේ මම කියලා දෙන්නම් කොහොමද මේකේ ඩුවල් ඉන්වෙස්ට්මන්ට් එකට යන්න කියලා. හරි. දැන් මම අර ක්ලේම් කරගත්ත ගාන තමයි මෙතනින් පෙන්නන්නේ. ඉතින් ඔයාලගේ මේ account එකේ account එක රෙජිස්ටර් වුණාම ඔයාලට 1288ක් හම්බ වෙනවනේ. ඒකෙන් ඔයාලට පුළුවන් ප්‍රොෆිට් එකක් ගන්න. දවසක් ගියාම ඔයාලට පුළුවන් ප්‍රොෆිට් එකක් ගන්න. එහෙම ගත්තාම ඔයාලට යම්කිසි ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. ඒකෙන් XRP buy කරන්න පුළුවන්. ඉතින් ඔයාලගේ wallet එකේ coin තියෙනවා නම් ඒවා sell කරලා XRP buy කරන්න මෙන්න මෙතන trade වලට ගිහිල්ලා. ඒක මම හිතනවා ඔයාලට කරගන්න පුළුවන් වෙයි කියලා. හරි. ඉතින් මම ඒක ට්‍රේඩ් එක දාගන්න විදිහත් ඔයාලට මෙතනින්ම කියලා දෙන්නම්. මෙන්න මෙතන ට්‍රේඩ් කියන එකට යන්න. ට්‍රේඩ් කියන එකට ගිහිල්ලා මෙන්න මෙතනින් coin එක තෝරන්න තියෙනවා. මෙතන ඊතාලිය ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මෙතන coin එක ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන්. මෙතනින් සර්ච් කරන්නත් පුළුවන්. මේ විදිහට. මෙන්න මේ විදිහට මම මේක සිලෙක්ට් කරගන්නවා. හරි. මේ විදිහට සිලෙක්ට් කරගෙන ඔයාලගේ amount එක තියෙනවා නම් මෙන්න මෙතන මාකට් කියන එක දාලා මෙතන 100ට 100 දාලා ඔයාලා කැමති amount එකක් දාන්න පුළුවන්. මෙන්න මේ විදිහට buy කරගන්නයි තියෙන්නේ. හරි. ඔන්න ඔය විදිහට buy කරගත්තා. ඊට පස්සේ ඔයාලා මේ විදිහට ගියාම ඔයාලගේ coin එක බලා ගන්න පුළුවන්. හරි. ඒ විදිහට ඔයාලට ට්‍රේඩ් එකක් දාලත් buy කරගන්න පුළුවන්. හරි. දැන් ඔයාලා කොහොම හරි මේකට XRP දාගත්තා නම් මෙන්න මෙතන earn කියන එකට යන්න ආයේ. මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් invest කියලා එකක්. දන්න ලකුණක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ඒක ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මෙතනින් create කියලා තව option එකක් තියෙනවා. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන XRP කියලා තියෙනවා. අන්න ඒක තෝරගන්න. ඒක තෝරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔප්ෂන් ටිකක් බලා ගන්න පුළුවන්. ඒකේ මේ වැඩිම තියෙන එක තෝරගන්න. මේ details කියන එක බටන් එක ක්ලික් කරලා ඊට පස්සේ මේ purchase කියන එකට යන්න. හරි. දැන් මෙන්න මෙතන අඩුම මං 20ක් තමයි ඔයාලට දාන්න කිව්වේ. 20ක් 21ක් වගේ දාගන්න. ඔයාලා සමහර විට transaction fee කැපෙන්න පුළුවන්. ඒක නිසා 21ක් වගේ දාගන්න. එතකොට ඔයාලා මේකට 20ක් 21ක් අනේ දාගන්නේ. මෙන්න මෙතන all amount කියන එක ක්ලික් කරලා මෙන්න මේ continue දෙන්නයි තියෙන්නේ. එහෙම දීලා ඒක හරියට ඔයාලා කරගත්තා නම් මට
ඔයාලගේ account එකේ screenshot එකකුයි ඔයාලගේ wallet address එකයි දාන්න. ඊට පස්සේ මම ඔයාලට පැය 24ක් ඇතුළත ඔයාලට ඔයාලගේ wallet එකට ඒ අදාළ USDT ප්‍රමාණය එවනවා. ඉතින් දැන් මම මේක buy කරගන්න යන්නේ නැහැ. මෙතන ඔයාලට continue දෙන්නයි තියෙන්නේ. එහෙම දුන්නාට පස්සේ වැඩේ හරි. ඊට පස්සේ එහෙම දුන්නාට පස්සේ ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. මෙන්න මේ order කියන එක තැන බලා ගන්න පුළුවන්. ඔයාලා දාපු order එකේ විස්තරේ. ඉතින් එතන screenshot එකක් ගන්න. ඒ වගේම ඔයාලගේ මෙන්න මෙතන account කියලා තියෙනවා. ඔයාලා register වුණ account email එකේ හරි එහෙම නැත්නම් ඔයාලා phone number එක දීලා register උනේ අන්න එතනත් screenshot එකක් දාන්න. මෙන්න මෙතන account කියන එකට ගියාට පස්සේ මෙන්න මෙතන account කියන එකට යන්න ආයි. එකට ගියාට පස්සේ මෙන්න මෙතන screenshot එකක් දාන්න මට. හරිද? ඔයාලගේ email එක හරි phone number එක හරි මෙන්න මෙතනින් වැටලා ඇති. එන්න ඒක පේන විදියට මට screenshot එකක් දාන්න. මොකද මට හොයාගන්න පුළුවන් වෙන්න. ඉතින් මේකෙත් මට පොඩි දෙයක් කියන්න තියෙනවා තව. ඔයාලට මේ තව option එකක් තියෙනවා invite කියලා. මෙන්න මේකෙන් යන්න එපා ඔයාලගේ invite link එක ගන්න. හරිද? ඒකෙන් ගියාම ඔයාලට ඔයාලා refer කරද්දි අර bonus එක ඔයාලට add වෙන්නේ නැහැ. හරිද? ඒක නිසා මම අර කියපු පේවරේම යන්න මෙන්න මෙතන earn කියන එකට ගියා. මෙන්න මේ banner එක click කරා. ඊට පස්සේ තමයි ඔයාලට invite link එක ගන්න පුළුවන් වෙන්නේ. අර ක්‍රමේ හරහා යන්න එපා. මෙතන account ගිහිල්ලා මෙන්න මෙතනින් ගන්න යන්න එපා. ඉතින් සමහර කට්ටියට අර බෝනස් එක හම්බෙලා තිබ්බේ නෑ මේ referral හරහා. ඒක නිසා තමයි මේ link එකෙන් ගිය හින්දා තමයි එහෙම වෙලා තිබ්බේ. ඉතින් ඒකත් මතක් කරන්න ඕන. හරි ඉතින් දැන් මම ඔයාලට මේකේ withdraw එකකුත් දාලා පෙන්නන්නම් live withdraw එකක්. මේකේ live withdraw proof එකක් පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා මගේ XRP නේ තියෙන්නේ. මම trade එකක් දැම්මනේ. ඉතින් මම මගේ wallet එකට XRP withdraw කරගන්නවා. හරි මම මේ විදිහට withdraw කියන එකට යනවා. withdraw කියන එක ගිහිල්ලා මෙතන coin එක select කරගන්නවා. XRP කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන withdraw කරන්න යද්දි tag එකක් දෙන්න තියෙනවා. හරි. මම මගේ FTX account එකට ඇවිල්ලා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන XRP 9.5ක වගේ ප්‍රමාණයක් තියෙනවා. ඩොලර් 3ක වගේ ප්‍රමාණයක්. ඉතින් මම මෙතන address එක ගන්නවා. මෙතන deposit කියන එකට ගිහිල්ලා මෙන්න මෙතන address එක copy කරගෙන මෙතෙන්ට දීලා ඊට පස්සේ මේ tag එකක් දාන්න ඕන. ඔයාලා deposit and withdraw කරද්දී ඔක්කොම මේ address එක සහ මේ tag එක දාලා තමයි ඔයාලා ඒ කරන දෙයක් කරන්න ඕන. ඉතින් සමහර අනිත් ඒවා වගේ නම් address එක විතරක් දැම්මම ඇති. හැබැයි මේ වගේ XRP කියන එකේ මේ tag කියන එකත් අනිවාර්යෙන් දාන්න ඕන. හරි. ඉතින් මම මේ විදිහට මේක submit කරගන්නවා. හරි. ඊට පස්සේ email ටික දීලා code ටික දීලා මේක submit කරගන්නවා. හරි ඉතින් මේ විදිහට මම දාපු withdraw එක මෙතන Pionex exchange එකකින් complete වෙලා තියෙනවා. අපි දැන් ගිහලා බලමු අපේ wallet එකට. හරි ඔයාලට බලා ගන්න පුළුවන් wallet එකට ආපුවාම මෙන්න මේ විදිහට XRP මෙතනින් අපිට deposit වෙලා තියෙනවා. අපි withdraw කරපු එක මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න withdraw proof එකත් පෙන්නවා. ඉතින් මතක් කරනවා ඔයාලට කරන්න ඕන තියෙන්නේ අනිවාර්යෙන් මගේ link එක register වෙලා තියෙන්න ඕන. ගොඩ කට්ටිය මගේ link එක register වෙලා තියෙනවා. ඒ වගේම level 2 identity verification එක කරගන්න. ඊට පස්සේ $6ක් 7ක් වගේ යයි. ඕනනම් XRP 20ක් 21ක් ඔයාලා buy කරගන්න. එහෙම buy කරගෙන ඔයාලා Pionex exchange එකට ඔයාලගේ account එකට deposit කරලා අර dual investment එකට ඔයාලා එතන order එකක් complete කරගන්න. එහෙම complete කරලා මට ඒකේ screenshot ටිකක් දාන්න. මම අර ඉල්ලපු screenshot ටික එහෙම දැම්මට පස්සේ මම ඔයාලට ඒ අදාළ USDT ප්‍රමාණය මම ඔයාලා දාන ඇඩ්‍රස් එකට ලබා දෙනවා. ඉතින් එහෙනම් වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න කියලා මතක් කරනවා. ඒ වගේම යාළුවන්ට ෂෙයා කරන්න. තවත් මේ වගේ වීඩියෝ ගැන දැනගන්න අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.